අද අපි පටන් ගමු මුලින්ම පොඩි එක්සාම්පල් එකකින්. පොඩි එක්සර්සයිස් එකකින්. මොකක්ද එක්සර්සයිස් එක? අපි හිතමු එහෙම ඔයාට රික්වයර්මන්ට් එකක් තියෙනවා වැලියුස් කීපයක් එකතු කරන්න පුළුවන් වෙන ෆන්ක්ෂන් එකක් ලියන්න කියලා. හරිද? එකතු කරන්න තමයි තියෙන්නේ. සම් එකක් ගන්න. මොකද කරන්නේ? ඔයා කෙලින්ම ෆන්ක්ෂන් එකක් ලියනවා මේ විදිහට. සම් කියලා ෆන්ක්ෂන් නේම් එක පැරාමීටර්ස් දෙයක් ගන්නවා. ඔය දෙන්න එකතු කරන්න. හරිද? දැන් එකතු කරන්නනේ ඔයාට ඕනේ. ඔයා කෙලින්ම ෆන්ක්ෂන් එක විදිහට දැම්මා. ඒතර ඔය ඊට පස්සේ මොකද කරන්නේ? console log එකක් ගන්නවා. console log එකකින් ඔයා සම් ඒක එකතු වෙනවද කියලා ඔයාම පොඩ්ඩක් ටෙස්ට් කරන්න කියලා. හරිද? 1යි 3යි. ඔය දෙන්න එකතු කරපුවාම 4යි කියලා මෙන්න මේ විදිහට පෙන්නනවා. ඒ කියන්නේ වැඩේ හරි සන්තෝෂයි. දැන් අපි එකතු කරන්න ඉලක්කම් දෙකකට වඩා ආවොත් දැන් අපිට තියෙන 1යි 3යි කියලානේ. අපි කියමු මෙහෙම මට තවත් තියෙනවා ඉලක්කම් එකතු කරොත් මට ඒවල එකතුවක් එන්න ඕනි. නමුත් එනවද? දැන් මම මෙහෙම දාපු ගාම සේව් කරපුවා රන් කරපුවාම 4යි කියලාමයි දෙන්නේ. ඇයි 1යි 3යි 4යි. දැන් මෙතනට මම 4යි මම මෙතන 4යි 3යි දැම්මොත් මේක 7යි කියලා. ඇයි ඒ? පළවෙනි දෙන්න විතරයි එකතු වෙන්නේ. ඒතර ඉතුරු ටික එකතු වෙන්නේ නැහනේ. ඒ කියන්නේ මගේ ෆන්ක්ෂන් එක සාර්ථකයිද? නෑ. සාර්ථක නෑ. එතකොට අපිට මේ ෆන්ක්ෂන් එක මීට වඩා හොඳ විදිහක් තියෙනවද ලියන්න? අනිවා තියෙනවා. ඒ ගැන තමයි අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. එහෙනම් කෙලිම යමු ඉන්ට්‍රෝ එකට. අයිබන් වගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එක අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ REST operator එක සහ spread operator එක ගැන. ඉතින් මුලින්ම අපි එහෙනම් REST operator ගැන කතා කරමු. ඉතින් introduction එකේ අපි කතා කරා sum කියලා මම function definition එකක් මෙතන ලියලා තිනවා a b කියලා. නමුත් මගේ ඇත්ත requirement එකේ තියෙන්නේ ඉලක්කම් දෙකකට වඩා එකතු කරන්න આવොත් අපිට ඒ ටික එකතු කරගන්න පුළුවන් වෙන්න ඕනේ කියන එක. එතකොට REST කියන ඔපරේටර් එකෙන් අපි මේක කොහොමද කරන්නේ? එහෙනම් මුලින්ම අපි REST කියන එක කොහොමද ලියන්නේ කියන එක අපි බලමු. REST ඔපරේටර් එකක් දාන්නේ අපි මෙතනට. දැන් a b කියලා තියෙනවානේ. මෙන්න මේ පැරාමීටර්ස් වලට අපි දන්නේ නැත්තම් කොච්චර මෙතනට තියෙන්න පුළුවන්ද? number of parameters තියෙන්න පුළුවන් වගේ අවස්ථාවක්. අපි දැන් දන්නවනේ a b කියලා දෙන්නයි ඉන්නේ හැමතිස්සෙම දෙන්නයි කියලා. එහෙනම් අපිට REST එක ඕනේ නැහැ. අපිට එකකට වඩා අනිවාර්යෙන් තියෙනවා කියලා අපි දන්නවා නම් එහෙනම් අපිට ෂුවර් නැත්තම් අපි දානවා REST operator එක dot 3ක් දාලා අපිට REST කියලා ලියන්න පුළුවන්. දැන් මේකට RESTම දෙන්න ඕනේ නැහැ. මට වෙන නමක් උනත් දෙන්න පුළුවන්. මම some numbers කියලා දෙන්නම්කෝ මෙහෙම. හරිද? some numbers. ඊට පස්සේ මේක අයින් කරමු. මම මෙතනට දානවා මම මේ some numbers කියන එක මම මේ පොඩ්ඩක් රිටර්න් කරගන්න. බලමු මොනවද මේ දෙන්නේ. 1 2 3 4 5 6ක් තියෙනවා මෙන්න මේ විදිහට. දැකද බිඳුවෙනි එලිමන්ට් එකේ 4 මෙන්න මේ 3 4 5 7 මේ 7 වෙනකම්. මේ මොනවද මේ ඉලක්කම්? මෙන්න මේවා ටික. ඇරේ එකක් විදිහට මට අවුට් කරනවා. මම මේක පොඩ්ඩක් zoom out කරන්නම්. දැන් ඔයාලට පේනවා මේක රිටර්න් කරන්නේ ඇරේ එකක්. දැන් මොකද්ද මට කරගන්න ඕන උනේ? මට කරගන්න ඕන උනේ මේ ටික එකතුවක්. දැන් ඇරේ එකක් නම් රිටර්න් කරන්නේ ඔයා දන්නවා මට for loop එකකින් මේක රන් කරගන්න පුළුවන්. මොකද for loop අපිට ඇරේ එකට පාවිච්චි කරන්න පුළුවන්නේ. එහෙනම් අපි එන මේ වැඩේ කරමු. මම for each loop එකක් පාවිච්චි කරනවා. for each loop එකක් දානවා මේ ඇරේ කියන එකට මම දානවා මෙන්න මේක. අපි දැක්කනේ some numbers එක ඇරේ එකක් කියලා. මම මේක copy කරගත්තා මෙතනට දැම්මා. ඊට පස්සේ එලිමන්ට් වෙනුවට මම මොකක්ද දන්නේ? මම plural එක මම arrays පාඩම කරා මතකයිනේ. මම මේකට plural නැතෝ singular එක මෙතනට දානවා. එතකොට මේ plural එක arrays කියන එකට දෙන්නේ. මේකට each number එකතු වෙන්න කියලා. එහෙනම් මම variable එක මුලින්ම හදන්නා total කියලා. total මුලින්ම බිඳුවයි. ඊට පස්සේ මම මෙතනට කරනවා total සමානයි total plus කීයද? මෙන්න මේ sum number එක. එතකොට මොකද්ද මෙතන වෙන්නේ? මේ බිඳුවට total to හරි. totalට එකතු වෙනවා පළවෙනි ඉලක්කම. පළවෙනි එක මොකද? 4. ඊට පස්සේ එකේදී ඊළඟ රවුන්ඩ් එකේදී ඒකට ආපහු එකතු කරනවා තුන්වෙනි එක්කෙනා, හතරවෙනි එක්කෙනා, පහ. අන්න ওই විදිහට තමයි මේක යන්නේ. ඉතින් මේ total සමානයි total plus කියලා එකපාර ඔක්කොම ඒ කියන්නේ total plus කියලා ලියන්න ඕනේ නැහැ. මට මෙතන plus equal කියලා අපිට මේක තවත් simplify කරගන්න පුළුවන්. හරි. මුලින්ම අපි මේක run කරමු. run කරපු ගාම return කියන total තමයි return කරන්න ඕනේ. හරි. හරි. දැන් ඔයගලන්ට පේනවා 29යි කියලා මෙතන පෙන්නනවා. දැන් මම මෙතනට 29යිනේ. දැන් තව 10ක් මෙතන දැම්මොත් 39යි. දැක්කද? 39යි කියලා දෙනවා. ඔන්න ඔය විදිහට. දැන් මම මෙතන 20 කරොත්
49යි දැක්කද මම ඕන තරම් ඉලක්කම් මට මෙතනට දෙන්න පුළුවන් ඒ ටික එකතු කරලා මෙතනට දෙනවා දැක්කද මොකද්ද මම මෙතන කරේ sum numbers කියලා ඩොට් තුනක් දැම්මා මේ තමයි rest අපි මේ rest operator එක පාවිච්චි කරන්නේ අපි දන්නේ නැත්තම් කොච්චර මෙතනට parameters එන්න පුළුවන්ද කියලා අපි rest operator එක ඔය වැඩේට පාවිච්චි කරනවා හරි එතකොට rest operator එකෙන් අපිට වැඩේ කරගන්න අපි for each හරි for loop එකක් හරි ඔය loop ඕන එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් මේක වැඩේ කරගන්න අපිට ඕන කරන අවශ්‍ය කරපු functionality එක execute කරන විදිහට වැඩේ කරන්න. එතකොට අපිට මේ rest operator එක කියන්නේ dot 3. dot 3ත් එක්ක අපි ඕන නමක් දෙන්න පුළුවන්. අපි මෙතනට rest කියලා දෙන්නත් පුළුවන්. එතකොට අපි දන්නවා මේ අපි පාවිච්චි කරන්නේ rest operator කියලා. එතකොට sum number rest කිව්වම අපිට මේක plural කරන්න බෑනේ නෑ. අපි undo කරමු. අපිට මේ ඒ ඕනම නමක් දෙන්න පුළුවන්. rest operator එක කියන්නේ ඉතුරු ටික. කියන එක තමයි ඒකේ තේරුම rest කියන වචනේ තේරුමත් ඒක. ඒතකොට අපි දන්නේ කොච්චර තියෙයිද කියලා ඉතුරු ඕන තරම් අපිට dot 3ක් දාලා sum numbers. ඒතකොට තමයි මේ විදිහට s අකුරක් දැම්ම plural කරන්න. ඒතකොට each element sum number ඒක මේ විදිහට එකතු කරලා මට return කරා. ඒතකොට මට ඕන තරම් මෙතනට input කරන්න පුළුවන් ඕන තරම් parameters ඒක run වෙනවා. හරි. දැන් අපි මේ rest operator එකේ තව පොඩි example එකක් බලමු. දැන් අපි මෙතන කරේ number එකක් නේ එකතු කරන sum function එකනේ. මම මෙතන පොඩි function එකක් ලියන්නම්. මෙහෙම my bio කියලා ලියලා තිනවා. name channel ඊට පස්සේ comma dot 3 දාලා rest එක. හරිද? ඔය විදිහට. ඒතර මම console log කරනවා name එකයි channel එකයි rest එකයි. දැන් ඉස්සල්ලා console log කරපුවාම ඔයගලන්ට මතකයි නේද array එකක් return කරා. දැන් අපි බලමු මොකද්ද මෙතන return කරන්න කියලා. එහෙනම් මම මේක run කරන්න බෑනේ. my bio. ඊට පස්සේ double quotes ඇතුලේ පළවෙනි එක name එකට මම දාන්නම් MCodes කියලා. හරිද? ඊට පස්සේ මම comma ඊට පස්සේ මම ඒකට දාන්න YouTube කියලා. හරිද? ඊටු ටික මම නිකන් A B C D කියලා මම ඕම දාගෙන යන්න. හරි මේ විදිහට දැම්මා. දැන් මම මේක රන් කරපුවාම ඕගොල්ලන්ට පේනවද MCodes YouTube ඊට පස්සේ පහක් පෙන්නනවා A B C D E කියලා. දැක්කද? ඒ මොකද ඒ වුනේ? පළවෙනි දෙන්න අත ඇරලා ඉතුරු ටික rest එක array එකක් විදිහට තමයි එළියට ගත්තේ. දැක්කද? දැන් මට ඕන නම් මේක ස්ටැටික් තියාගෙන, ඒ කියන්නේ MCodes YouTube එක ස්ටැටික් තියාගෙන array එකට මට for loop එකක් දාලා ඕනම දෙයක් කරගන්න පුළුවන්. දැන් ඕගලන්ට තේරුණා නේද rest කියන්නේ මොකද්ද? ඒකේ ඇත්ත තේරුම ඉතුරු ටික. අන්න ඒක තමයි මේකේ කතාව. ඉතුරු ටික කියන්න තමයි අපි rest එක පාවිච්චි කරන්නේ. දැන් අපි කතා කරමු spread operator එක. දැන් අපිට rest එක මතකයිනේ array එකක් බවට පත් කරනවා. array එකක් බවට පත් කරනවා list of items. ඒ කියන්නේ parameters ටික list එකක්නේ. array එකක් බවට convert කරනවා. එතකොට spread operator කියන්නේ මොකද්ද? අන්න ඒක අපි බලමු. ඒක අපි කියලාම තේරුම් ගමු. මම මේ ටික comment කරන්න. හරි දැන් අපි පොඩි එක්සාම්පල් එකක් හිතමු. මට වෙන්න ඕන මේ වගේ දෙයක්. හරිද? දැන් අපි ස්ප්‍රෙඩ් ගැන කතා කරන්නේ. මට වෙන්න ඕනේ ඉලක්කම් සෙට් එකක් තියෙනවා. 1 2 3 4 කියලා ඔහොම ඉලක්කම් සෙට් එකක් තියෙනවා. ওই සෙට් එකේම අඩුම ඉලක්කම මට ගන්න ඕනේ. ඔන්න ඕක තමයි මට කරන්න ඕනේ. හරිද? එහෙනම් අපි console log එකක් ලියමු. ඔන්න ඔච්චරයි මට කරන්න තියෙන්නේ. console log එකක් දානවා. හරිද? දැන් මට අඩුම ඉලක්කම ගන්න ඕන නම් මොකද ලියන්න ඕනේ? math එකේ min කියන ෆන්ක්ෂන් එක අපි යූස් කරනවා. එතකොට min එකට අපි පාස් කරන්නේ කවුද? මම ගන්නම්කෝ මේ කට්ටියව. මෙන්න මේ ලිස්ට් එකේ තුර මට ලේසින් එකපාරම කොපි කරලා මෙතනට දැම්මා. හරිද? එතකොට මම මේක දැන් සේව් කරන්න. සේව් කරපු ගාම ඔයාලට බලා ගන්න පුළුවන් 3. ඒ කියන්නේ මේ දීපු වල අඩුම ඉලක්කම 3 කියන ඉලක්කම. හරි. එතකොට මේකේ කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අපි දන්නවා නේද rest operator කියන්නේ මොකද්ද? අපි rest කියන්නේ මොකද්ද? අපි දන්නේ නැත්තම් parameters ගාන අපි dot 3ක් දානවා. එතකොට එකෙන් return වෙන්නේ array එකක්. ඒ කියන්නේ list of parameters අපි array එකක් බවට convert කරා. දැන් මම මෙතන පාස් කරේ මොනවද? list of parameters. මේ තමයි parameters. මේ තියෙන arguments වගේ. එතකොට මට මේක දැක්කම ටිකක් ඇහැට හුරුයි. මම මේක array එකක් බවට පත් කරොත් මොකද වෙන්නේ? මම මෙතනට දානවා let a සමානයි මෙන්න මේ විදිහට. හරිද? දැන් මේක array එකක්. මම දැන් මේක වෙනුවට a දැම්මොත් මොකක් වෙයිද? මම මේක save කරන්න. save කරපු ගාම මට දෙනවා not a number. ඒ ඇයි මේක array එකක්. නමුත් array එකක් මට direct convert කරගන්න වෙනවා parameter list එකක් විදිහට.
අන්න ඒක තමයි ස්ප්‍රෙඩ් ඔපරේට් එක. වැඩේ කියන්නේ ස්ප්‍රෙඩ් එකයි රෙස්ට් එකයි දෙන්නම අපි ඩොට් 3කින් තමයි පෙන්වන්නේ. ඔන්න ඕක තමයි වෙනස. දැන් මම මේක සේව් කරපු ගාම 3 කියලා පෙන්නනවා. දැන් මොකද්ද කරේ? ඇරේ එකක් කන්වර්ට් කරගත්තා list of items විදිහට. ඒක කරේ spread කියන operator එකෙන්. හරිද? ඉතින් මේක list of items ටිකක් array කරගන්න මොකද්ද අපි පාස් කරේ rest operator එකක්. ඒ කියන්නේ dot 3ක්. spread operator එක පාවිච්චි කරන්නේ array එකක් list of items බවට convert කරගන්න. ඕක මතක තියාගන්න. ඔන්න ඕකට තමයි ඒක අපිට use කරන්නේ. දැන් අපි දැන් rest ගැන spread ගැන කතා කරන්නේ. දැන් rest එකේ නම් අපිට ඇත්තටම practical example එකක් හිතා ගන්න පුළුවන්. දැන් එහෙනම් මම practical example එකක් ගේන්නම් spread operator එකට. අපි props පාවිච්චි කරලා පොඩි වැඩක් කරමු. හරි මම එහෙනම් මේ ටික මකලා මම යන්නම් fake API store එකට. ඒකෙන් මම ගන්නම් මෙන්න මේ කට්ටිය products ටික. මෙන්න මේ ටික මම ගන්නම්. හරි. මේකෙන් මම ගන්නම් පළවෙනි items 3. හරිද? එහෙනම් මම මෙතන දාන්නම් const products equal කියලා මෙන්න මේ විදිහට. ඔන්න products 3ක් මෙතන තියෙනවා. හරිද? මම මේකට යන්නම් කන්නම්. හරි. right products 3ක් තියෙනවා. හරි. දැන් මට වෙන්න ඕනේ මොකද? කම්පෝනන්ට් එකක් හදන්නම් ප්‍රොඩක්ට් එක කොහොමද ඩිස්ප්ලේ වෙන්න ඕනේ කියලා. හරිද? එහෙනම් මම කොහොමද කම්පෝනන්ට්ස් හදන්නේ? right click කරලා new folder එකක් හදලා components කියලා හදලා ඒක යටතට මම දාන්නම් products කියලා. මම මේ components කොහොමද හදන්නේ කියලා හැමදේම මගේ React tutorial එකේ තියෙනවා. ඒකත් බලන්න පුළුවන්. මම ඒකටම පොඩි CSS එකකුත් මම දාන්නම්. හරි මෙතන්ට දානවා RFCE මේ RFCE කියපු ගාම මේක එන්නේ අපි අර එක්ස්ටෙන්ෂන් එක දැම්මා React snippets එක ඒකත් දාපු ගාම මෙන්න මේ RFCE කියපු ගාම මේවා එනවා. හරි මම මෙතන්ට props පාවිච්චි කරන්නම්. එතකොට මේකේ තියෙන values ටික මට ගන්න පුළුවන් component එක call කරද්දී. එතකොට මම මේ component එක හැදුවානේ. component එක call කරන්නේ app.jsx එකටනේ. ඒ කියන්නේ මම මෙතන්ට තමයි component එක ගේන්නේ. හරිද? එතකොට මම මෙතන්ට ගේන්න නම් මම මෙතන props පාවිච්චි කරන්න එපානේ. එහෙනම් මම මේකට props කියලා වරහනක් දැම්මා. මම මේ props පාඩමක් වෙනම කරලා තියෙනවා. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. මගේ description එකේ තියෙනවා playlist එක. මම මෙතන්ට දානවා මෙන්න මේ ටික props එකේ title එක. මොකද මම මෙහෙම කියන්නේ මේකේ තියෙනවා title එකක්, මේකේ තියෙනවා description එකක්, category එකක්, rating එකක්. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. හරිද? හරි එතකොට products component එක හරි props පාවිච්චි කරලා තියෙනවා හරියටම title description category rate ඒ ටිකත් ඔක්කොම හරි. දැන් එහෙනම් කරන්න තියෙන්නේ අපිට import කරගන්න අපේ app.js එකට products component එක. එතකොට අපිට පුළුවන් component එක මෙතනට return කරගන්න. එහෙනම් අපි කෙලින්ම ලියමු සංගල වරහන දාලා products.map අපි map method එක ගැන කතා කරලා තියෙනවා. each product මම කියනවා loop වෙන්න කියලා arrow function එකක් දාලා මම මෙතනට දානවා return statement එක. හරි. මෙතනට මම දානවා මෙන්න මේ ටික. මෙතනට මම මේ ටික දානවා. මොනවද මෙතන දාලා තියෙන්නේ key prop එක. මතකයිනේ key prop එක දාන්නේ නැත්තම් අර each එකේ හරි මම මේක මකලා පෙන්නන්නම්කෝ. title එක, description එක, category එක, rate එක ඔක්කොම තියෙනවා. මම මේක run කරනවා. run කරපු ගාම ඕගලන්ට පේනවා ඔක්කොම element ටික එනවා. දැන් මම මේ inspect කරපු ගාම ඕගලන්ට පේනවා තියෙනවා මෙතන error එකක්. මම පොඩ්ඩක් ගියොත් console log එකට මෙතන තියෙනවා unique key prop. මෙන්න මේක නිසා තමයි අපි key prop එක පාවිච්චි කරන්නේ. ඒක තමයි මෙතන දාන්නේ. මම ඕකත් ඒ වීඩියෝ එකේම කරලා තියෙනවා. map method එක පාවිච්චි කරපු තැනේදී එතකොට product.id දාපු ගාම error එක යනවා. දැන් මම refresh කරපුවාම දැන් error එක නැහැ. හරිනේ. අපි පොඩ්ඩක් මේ product.css එකක් හැදුවනේ. ඒකට මම මේ ටික දාලා පොඩ්ඩක් style ටික හදා ගන්නම්. එතකොට product.jsx එකට ගිහිල්ලා import කරන්නම් /products.css products.css capital P හරි right
දැන් එතකොට ඒක හරි J6 එකට ඒක කෝල් කරා. දැන් එතකොට හරි. දැන් එහෙනම් අපි කතා කරමු කොහොමද ස්ප්‍රෙඩ් ඔපරේටර් එක පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ වැඩකට. ස්ප්‍රෙඩ් ඔපරේටර් එක කතා කරන්න යන්නේ ඇයි? දැන් හිතන්න මේකට අපි ගොඩාක් එලිමන්ට්ස් අපි මේ විදිහට දානවානේ. එකින් එක props පාවිච්චි කරනවායි කියලා. නමුත් දැන් ඔයගොල්ලෝ හිතුවොත් මේකේ තව ඒවා අපිට ඩිස්ප්ලේ කරගන්න වුණොත් මේකේ. හරිද? දැන් බලන්න මේකේ තියෙන්නේ දැනටම කීයද? 4ක් තියෙනවා items. හරිද? මේ එක box එකක් ඇතුලේ 4ක් තියෙනවා. හැබැයි 5 6 7 8 ගොඩක් තිබ්බොත් අපි මෙහෙම යට ලියනවද? නෑ. ඒක වෙනුවට තමයි අපි ස්ප්‍රෙඩ් ඔපරේටර් පාවිච්චි කරන්නේ. මම මේක පොඩ්ඩක් කොපි කරලා මම මේක කමෙන්ට් කරන්න. මම මෙතනට දානවා මෙන්න මෙහෙම. දැන් මම මේ ටික මකනවා. මේ ටික මකලා කී ප්‍රොප් එක තියෙනවා. මොකද කී එක නැතුව එරර් එකක් දෙනවනේ. ඒකට මම දානවා මෙන්න සංගල වරාන දාලා ඩොට් 3ක් දාලා මම ඒකට මෙන්න මේ ප්‍රොඩක්ට් කියන එක මෙතනට දානවා. මම දැන් මේක සේව් කරපුවාම ඔයගලන්ට පේනවා දැන් මේක වැඩ කරනවා. රේටින් එක මෙතන ආවේ නෑ. ඒක ආපු නැති හේතුව තමයි product.js6 එකේ rate කියලා රන් තියෙන්නේ. දැන් ඉස්සල්ලා මම මෙතන කමෙන්ට් කරානේ. මෙන්න මේ rating.rate කියන එක නම් මෙතනට එන්න වෙනවා. අනිත් ඒවා ටික හරි. props.category මේ ඔක්කොම එකම level එකේ තියෙනවනේ. මෙන්න මේ rating විතරයි තව එක level එකක් පල්ලහැට ගිහලා තියෙන්නේ. කියන්නේ එක level එකක් පල්ලහැට කියන්නේ දැන් මේ ටික එකම level එකේනේ. නමුත් මෙතනට ආවන් පස්සේ rating එකට ඒක තවත් ඔබ්ජෙක්ට් එකක් නිසායි මම ඒක තව එකක් පල්ලහැට මම මෙහෙම යන්නේ. එකක් පල්ලහැට කියන්නේ rating.rate අන්න ඒ විදිහට. දැන් මම මේක සේව් කරපු ගාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් 4.1 මෙන්න ඔක්කොම rating උත් එකම එනවා. දැන් බලන්න කොච්චර මේක අඩුයිද. දැක්කද? දැන් මම මෙතන දැම්මේ product කියලා විතරයි. දැන් ඉස්සෙල්ලා මොකද කරේ title pass කරා category මෙන්න මේ ඔක්කොම දාන්න වුණා. දැන් මට මෙතන තවත් එක්කෙනෙක් ඕන නම් මම මෙතන කොපි කරලා මෙතනට දානවා කවුද? එයා කවුද අපිට හිතුවොත් මොනවද අපි දාන්න පුළුවන්? price කියන එක ගමු බලන්න. එහෙනම් මෙතන product price කියලා ලියනවා. මෙන්න මෙතන price කියලා ලිව්වහම ඔන්න product price එකත් මට දෙනවා. දැක්කද? මට මෙතන මේ prop එක පාවිච්චි කරන්න උනාද? මේ මෙතනට යවන්න ඕන උනාද? මේ එක එලිමන්ට් එකක් විතර නෑ. ඒව ඕනේ නෑ. ඉතින් ඒකේ වෙච්ච අපිට තියෙන වාසිය තමයි අපිට ගොඩාක් වෙලාව ඉතුරු වෙනවා මේ වගේ දේවල් අපිට තව ලියලා අපිට කෝඩ් එක තවත් ලොකු කරගන්න ඕනේ නැහැ. මේ වගේ ස්ප්‍රෙඩ් ඔපරේටර් එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් වුණා මෙන්න මේක වෙනුවට අපිට මේක කෙලින්ම යූස් කරන්න. එතකොට ස්ප්‍රෙඩ් ඔපරේටර් එකෙන් ගන්න පුළුවන් වාසිය තමයි මම ඕගොල්ලන්ට අද මේ වීඩියෝ එකේ ඔයගලට පෙන්නුවේ. ඉතින් අද අපි කතා කරා REST ඔපරේටර් එක සහ ස්ප්‍රෙඩ් ඔපරේටර් එක React based application වල කොහොමද අපි පාවිච්චි කරන්නේ කියලා. හරි. එහෙනම් මේ ටික තමයි අද මට ඕන උනේ ඔයගලන්ට මේ වීඩියෝ එකේ කියලා දෙන්න ස්ප්‍රෙඩ් එකයි REST ඔපරේටර් එකයි ගැන. හරි. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම channel එකට අලුත් නම් subscribe කරන්න. යාළුවෝ අතරේ share කරගන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.